ආයිබෝවන් යාළුවනේ ආතල් කිචන් එකෙන් අද මම ඔයාලට ගෙනාවේ ගොඩක් රසට අල හදා ගන්න පුළුවන් තවත් එක ක්‍රමයක් ගැන. ඇත්තටම යාළුවනේ මේක හරිම රසයි. ඒ වගේම අපිට හදා ගන්නත් ගොඩක් ලේසි. අපි නම් බලමු ගොඩක් රසට ලේසියෙන්ම මේ අල එක හදාගන්නේ කොහොමද කියලා. මම මුලින්ම මෙතන අල තම්බලා මේ විදිහට කොටු කෑලි වලට කපාගෙන අරගෙන තියෙනවා. ඒ වගේම තමයි අවශ්‍ය ද්‍රව්‍ය සහ ප්‍රමාණයන් වීඩියෝ එක පල්ලෙන් දාලා තියෙනවා. එතනින් අරගන්න. ඊට අමතරව මෙතන කුරුඳු, කරපිංචා, සුදුලෝණු, ගම්මිරිස් සහ ලොකු ලෝණු මේ විදිහට ලෑස්ති කරගෙන තියෙනවා. ඒ වගේම තමයි ගාගත්ත පොල්, ඊට අමතරව කහකුඩු සහ ලුණු කුඩු ටිකක් අවශ්‍ය වෙනවා. ඒ ඔක්කොම ලෑස්ති කරගත්තන් පස්සේ මම මේ විදිහට බ්ලෙන්ඩර් කප් එකට අබ ටිකක් එකතු කරගන්නවා. ඒ වගේම සුදුලෝණු බිත් 3ක්, ඊට අමතරව කපාගත්ත ලොකු ලෝණු, ඒ වගේම කරපිංචා, ඊට අමතරව ගම්මිරිස් ඇට ටිකක්, ඊට පස්සේ පොඩි කුරුඳු කෑල්ලක්, ඒ වගේම ලුණු සහ කහ එකතු කරගන්නවා. මේ ඔක්කොම එකතු කරලා අපි මේ ටික හොඳින් කොටා ගන්න ඕන. බ්ලෙන්ඩර් එකේ හරි ඔයාලට පොඩි වංගෙඩියක හරි මේක කොටා ගන්න පුළුවන්. ඒ ටික හොඳින් කෙටුණන් පස්සේ අපි මේකට ගාගත්ත පොල් එකතු කරගන්නවා. පොල් එකතු කරලා ආයෙත් මේක හොඳින් කොටා ගන්න ඕන. දැන් ඔයාලට පේනවා මේක හොඳින් කෙටලා තියෙන්නේ. ඊට පස්සේ අපි මේක පැත්තකින් තියලා අපි අල එක හදා ගන්න පටන් ගමු. ඒකට මම මේ විදිහට පොල් තෙල් ටිකක් හොඳට රත් කරලා කරපිංච ටික එකතු කරගන්නවා. කරපිංචත් එක්කම මම මේ විදිහට කපාගත්ත ලොකු ලුණුත් එකතු කරලා මේ ටික හොඳින් රත් කරගන්නවා. සාමාන්‍ය ගින්දරේ තප්පර 30ක් විතර මේක හොඳින් රත් කරගන්න යාළුවනේ. ඔයාලට මේ වෙලාවේ දුම් බලකඩ උනත් එකතු කරගන්න පුළුවන්. එහෙම නැත්නම් කෝනිස්ස කැමති නම් ඒකත් එකතු කරගන්න. කරපිංචා ඒ වගේම ලොකු ලුණු හොඳින් රත් වුණාන් පස්සේ මේකට අපි හදාගත්ත පොල් එක එකතු කරගන්නවා. ඔයාලට කැමති නම් කලින් අල එක උනත් එකතු කරලා ඒක පොඩ්ඩක් රත් කරගෙන ඊට පස්සේ පොල් එක එකතු කරගන්න පුළුවන්. ඔයාලා කැමති විදියක් කරන්න. පොල් එක එකතු කරලා විනාඩියක් විතර සාමාන්‍ය ගින්දරේ මේක හොඳින් රත් කරගන්න. ඇත්තටම යාළුවනේ සාමාන්‍යයෙන් අපි අල කන්නේ උයලා එහෙම නැත්නම් තෙල් දාලා. මේ ක්‍රමයට හදලා බලන්න ඇත්තටම ගොඩක් රසයි. ඒ වගේම තමයි යාළුවනේ අතල් කිචන් channel එකේ තවත් ගොඩක් රසවත් රෙසිපි තියෙනවා. ඔයාලට ඒ රෙසිපි channel එක ඇතුළට ගිහලා බලන්න පුළුවන්. පොල් එක හොඳින් රත් වුණාන් පස්සේ තම්බගත්ත අල ටික මේ විදිහට එකතු කරගන්න. එකතු කරලා අල ටික පොඩි වෙන්නේ නැති වෙන්න හොඳින් මේ ටික කලවම් කරගන්න. ඔයාලට මේක තවත් රස කරගන්න පුළුවන්. කරපිංචා ඒ වගේම ලොකු ලුණුත් එක්ක එනසාල් ඒ වගේම සූදුර එකතු කරා නම් විනාඩි 2ක් විතර මම මේක හොඳින් රත් කරගත්තන් පස්සේ මේ විදිහට ලිපෙන් අයින් කරගන්නවා. මේ දින යාළුවනේ අපි ගොඩක් රසට ලේසියෙන් හදාගත්ත අපේ අල මැල්ලම. ඇත්තටම අලම ආරම රසයි. ඔයාලත් අනිවාර්යෙන්ම හදලා බලන්න. එහෙනම් යාළුවනේ ගොඩක් ස්තුතියි මගේ වීඩියෝ එක බලුවට. තවත් ගොඩක් රසවත් වීඩියෝ එකක් අරගෙන මම ඉක්මනට මෙන්නම්. හැමෝටම බුදු සරණයි දීපීටයි මං ගියා.